කුණු ටික ඇදගන්න බෑ. අපි මේ උගුර ලේවර වෙනකන් කිව්වා අර ගුණතුන් කෙලියන කේ කියලා අපේ ගුවන් විදුලි සත්තා හිටපු කීර්තිමත් අපේ නිවේදක මහත්මේ. ඒ වගේම පාලකෙක් හන්දට පළවෙනි අඩිය තියෙනකොට මිනිස්සෙක් ඒක ලෝකෙට කියපු කෙනෙක්. මේ මිනිස්සේ මේ ගුණතුන් හදලා තිබුණා මේ ලාබු තෙල් බෝතල් භාගකේ කසල පුච්චන්න පුළුවන් නගරේක. බීරි අලින්ට වීණා ගායනා කරන වගේ. ඇයි ලංකාවේ එකෙක් හදපුවාම ඌව ගණන් ගන්නේ නැහනේ. ලංකාවේ මිනිහ සුද්දෙක් හැදුවනම් හා මෙලහට සිව්වන ප්‍රීතියෙන් යුක්ත සුද්ද කරෝඩ තියාගෙන මේවා පිළිගන්නේ. ඕක තමයි අපේ දුර්ලකම්. කුණු දාන තැනක් නැතුව කොළඹ නගර සභාව අමාරුවේ. කොළඹ නගර සභාව නෙවෙයි අමාරු වෙන්නේ මේ අපේ මිනිස්සු. දැන් තවත් වර්තාවක්. මේ වර්තාව ලිබියාවේ. ශ්‍රී ලංකාවට ලිබියාවෙන් ඩොලර් මිලියන 500ක ආධාරයක්. විශාල මුදලක්. ශ්‍රී ලංකාවේ සංවර්ධන කටයුතු නැගීම සඳහා ලිබියානු රජයේ ඇමරිකානු ඩොලර් මිලියන 500ක මූල්‍ය ආධාරයක් ලබා දීමට එකගත්වය පළ කර ඇත. ඒ වගේම දැන් ඉංග්‍රීසි පුවත්පතකින් මේ වර්තාව. Libya pledges support for Lanka's development agenda. Sri Lanka gets $500 million in Libyan grants. Following President Mahinda Rajapaksa's successful state visit to Libya, the Libyan government will give $500 million as a financial cooperation. සංචාරක මාත්‍යංශයට අනුබද්ධ වූ දේවිනපුරා විශ්වවිද්‍යාලයේ සියලුම සංචාරක හෝටල්වල මේ ප්‍රවෘත්ති හරියන් ටිකක් මේ කට්ටිය පොඩ බලන්න. සංචාරක හෝටල්වල මත්පැන් හා මස් මාංශ අලවිය නතර කිරීමට සංචාරක මාත්‍යංශය තීරණය කර ඇත. ඒ කියලා තියෙන ලේකම් ජෝර්ජ් මයිකල් මහත්තයා. අනුරාධපුරයේ කතරගම බණ්ඩාරවැලි නුවරඑළිය සහ බෙන්තොට යන ප්‍රදේශවල පිහිටි සංචාරක අමාත්‍යාංශයට අනුබද්ධ හෝටල්වල බලධාරීන්ට මේ බව අමාත්‍යාංශයෙන් දැනුම් දී ඇත. මීට පෙර කතරගම හා අනුරාධපුරයේ පිහිටි සංචාරක අමාත්‍යාංශයට අනුබද්ධ හෝටල්වල කාලයක සිට මත්පැන් අලවිය සිදු නොකරනු අතර ලබන 17 වැනිදා සිට එම හෝටල්වල මස් මාංශ අලවියද සිදු නොකරන බව සංචාරක අමාත්‍යාංශ ලේකම්වරයා කියයි. අනේ ඉතින් මේ හෝටල්වලට ඇයි මේ සිල් ගත්ත කට්ටිය? මේ ලෝකෙට ගැළපෙන තීන්දුවක් ගන්න එපා ලංකාවට. සංචාරකයව අනවද මේ නිර්මාංශවාදී වෙලා? සංචාරක කියන්නේ කවුද? මේ නිකන් හරියට ඇඟ තෙමෙන්න නාන්නා වගේ කතාවක් නේ. නැත්තම් පැපෑලෙන් පීනන්න උගන්නන වගේ කතාවක් මේක. මේ හරියද? දැන් කියන්නේ මතට තිත ඒ නිසා මතට තිත වෙන්න පුළුවන් ඒක වෙන කතාවක්. ඒක බොහොම හොඳයි. ඒ වෙන පිළිවෙල. දැන් සංචාරකයෝ එන්නේ දැන් අබ්බල බෙන්තොට එන සංචාරකයන්ට කියන තෝ මස් බානු කන්න බෑ. හොරෙන්වත් අඩියක් ගැහුවොත් තෝ දාන හොටලෙ ගලියට. මෙයා නිකම් මේ ඔළුව නරක් වෙච්ච මිනිස්සුගේ වැඩ නෙමෙයි. දැන් සාමාන්‍ය සිහි බුද්ධිය ඇති මිනිහෙක් මෙහෙම කල්පනා කරොත් හැබැයි ඉතින් පුදබිම්වල ඒ කියන්නේ දැන් ගත්තම මහනුවර වගේ තැනක එහෙම නැත්නම් අනුරාධපුරේ ඉස්සර තිබුණ අනුරාධපුරයේ නුවරව හෝටල් එහෙම මේ මත්පැන් තහනම්. හැබැයි වැව් මාළු හා එහෙම කාලෙකුත් තිබුණා. දැන් මම අපි කියන්නේ මේ පූජා භූමි තුල තියෙන ඒවා මේ මත්පැන් මාස් මාංශ හතර කරලා ප්‍රශ්නයක් නැහැ. මේ අලිත්තෙන් වල දැන් මම දන්න මේ ප්‍රවෘත්ති හරිද කියලා. මේ ප්‍රවෘත්ති මේ ලංකාදීප පත්‍රයේ තියෙන විදිහට නම් මේ ඔළුව නරක් වෙන ප්‍රවෘත්තියක්. දිනකරන පත්‍රිකා ඉනමුර සේදී අමචර් බන්දුල විදුකම් වෙඬගෝල් එන්බලாக සුපර් මාකට්களில் පැකට් பண்ணப்பட்ட விற்பனை செய்யும் சீனி பருப்பு என்பன நுகர்வோர் பாதுகாப்பு சபை அறிவித்துள்ள கட்டுப்பாட்டு விலைக்கு அல்லது குறைவாக விற்பனை செய்யப்பட வேண்டும் இல்லாவிட்டால் சட்ட நடவடிக்கை எடுக்கப்படும் என்பதாக தெரிவிக்கப்படுகிறது. தன் வியாபாரிக்கேன் பந்துல குணவர்தன அமத்துமாகி நில்லிமா கீழே தமிழ் வார்த்தாவின் மே பிரவர்த்திய சூப்பர் மார்க்கெட் வல அத்தோ விசேஷம் சீனி ஏவகையும் பறிப்பு ஏவா ஏவா நியமித்த மிலட்ட பாரிபோக லபா தென்னை தான் இல்லிமா கரன் ஈட்ட வெடியும் விகுணன் எப்பா கீழ மே அவருது காலே மீ லங்காவே வினந்த மகத்துரு ඔය රුපියල් දෙකක් තුනක් මේ 100%ක් තියාගෙන මේ විකුණන පුරුද්දක් නැහැ. අඩුම වශයෙන් 120%ක්වත් තියෙනවා. එක්ක 150යි නැත්නම් 100%යි. ඒ හැටි දැන් මේ අවුරුදු කාලේ තමයි නිරන්තර බලාගෙන හිටියේ.
දැම්මේ නීති රීති දාපු හින්දා ඊයේ නැත්තම් පෙරේදා අර මිලපාලන කොමසාරිස් මර්චුක් මහත්තයා ගෙදරට කුණු මිත්‍රත් ගහලා කවුද ඇයි ඇයි හිතු හිතු ගණන් වලට විකුණන්න බෑ අල්ලනවා දැන් දැන් සුදුසි නේ පරිප්පු වයින්නේ අල්ලුවේ ඇයි මේ අවුරුදු කාලේ ඉතින් පපු කවුතු ගලවලා හරි දීලා ගෙදර ඉන්න පොඩි උන්ටම හරි හදලා දෙන්න එපා ණය වෙලා හරි අවුරුදු කනවා දන්නවා මේ වෙලාවේදී කඩකාරිය කට අරගෙන බලලා හිටියා දැන් මේ ගැසට් එක ආවත් එක්කම බඩු මිලපාලයක් ආවා අත්‍යවශ්‍ය ද්‍රව්‍ය වල දැන් ඉතින් කුණු බිත්තර ගහලා තමයි මේක විසඳගන්න හදන්නේ දැන් තවත් වார்த்தාවක් Well this is reported from the Daily Mirror this is a very updated report were LTT suicide pilots Tamil Canadians. Intelligence services and other agencies are probing whether Canadian pilots flying for the Tamil Tigers Air carried out the recent abortive suicide attacks on Colombo during which the Sri Lanka Air Force destroyed their aircraft. The probe shows a strong possibility of the two pilots being Canadian nationals of Sri Lankan descent who gained entry into Canada as refugees and obtained citizenship. ගුවන් කොටි මොම මේ ලංකාවෙන් ගිය කැනේඩියන් ජාතික කොටි දෙදෙනෙක් කියලා නැත්නම් එහෙ හිටපු කට්ටියගේ දෙන්නෙක් කියලා තමයි දැන් අවිශ්වාස කරන්නේ දැන් මේ බලමු තවත් රනිල්ගෙන් රජයට කිසිම අභියෝගයක් නැහැ අනුරපිය දර්ශනීය අප මහත්තයා කියනවා හොඳ කතාවක් රනිල්ගෙන් කිසිම අභියෝගයක් නැහැ රනිල් මොනවද මේ කරන අභියෝගේ රනිල් වික්‍රමසිංහ උත්තමය මේ රටේ ඉතිහාසයේ ලොකුම පාවා දීම කරේ මමලු 2002